අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම Techසර YouTube channel එකට ඉතින් මේ PHP for beginners lesson series එකේ 13 වෙනි වීඩියෝ එක. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා if conditions ගැන, if කියන conditional structure ගැන අපි කතා කරා. ඒකේ දෙවෙනි වීඩියෝ එක තමයි අද අපි continue කරන්නේ මේ විදිහට. දැන් බලමු අද කොටස කොහොමද වෙන්නේ කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකේදී if condition එකේ ආකාර දෙකක් ගැන කතා කරා. ඒ තමයි if කියන structure එක වගේම if else කියන structure එක. ඒ වගේම අපි තුන්වෙනි සහ හතරවෙනි structures දෙකත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එකෙන්. බලමු අපි වීඩියෝ දික් වෙන්නේ නැතුව මේ දෙකම ඉවර කරන්න පුළුවන් වේවිද කියලා. right. ඉතින් වීඩියෝ එකට යන කලින් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයගොල්ලෝ අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න මතක් කරන්න තේවා. මොකද මේ PHP lesson series එක ඉවර වෙනකොට මම අලුත් series එකක් පටන් ගන්නවා PHP projects කියලා. ඉතින් අපි ඉස්සරහට බලමු කොහොමද ඒ වැඩේ වෙන්නේ කියලා. ඉතින් ඒ series එකෙන් මම ඔයාලට මෙන්න මේ වගේ අපිට මේ මොකට ගිහින් බෙන්නන්න මේ තියෙන මම දැනට හදාගෙන යන web system එකක්. ඉතින් මෙන්න මේ වගේ web system එකක් හදන විදිය මම ඔයාලට කියලා දෙනවා ඉස්සරහට. තාම මේකේ pages 3-4යි දාලා තින්නේ. තාම මේක හදමින් පවතින එකක් ඉඳලා මම දැනට පොඩි ඩෙමෝ එකක් පෙන්නනම්. අතන මේ college management system එකක් සම්පූර්ණයෙන්ම college එකකට වුණත් පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි මම මේක හදන්නේ. දැනට teachers page එක විතරයි ඒකත් ටිකක් විතර තමයි හදලා තියෙන්නේ. ඉතින් ඊයේ තමයි වැඩ පටන් ගත්තේ. right. ඉතින් මේ වගේ system එකක් හදන විදිහ මම ඔයාලට කියලා දෙනවා මේ lesson series එක ඉවර වුණාම. ඉතින් දිගටම රැඳිලා ඉන්න අපේ channel එකත් එක්ක. එතකොට ඔයගොල්ලන්ට මේ දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. right. අපි අද lesson එක පටන් ගමු. හරි. ඉතින් මේ තියෙන අපි කලින් වීඩියෝ එකේ කතා කරපු code එක code example එක. ඉතින් if සහ if else කියන structures දෙකම ඔයගොල්ලෝ හොඳටම study කරන්න තියලා මම හිතනවා. ඒ වගේම practice කරන්න තියලා මම හිතනවා. right. ඉතින් අපි දෙවෙනිට කතා කරන්න තුන්වෙනිට කතා කරන්න යන structure තමයි if else කියන if structure එක. right. බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් අපි මේ උදාහරණෙම ගමු. අපි මෙන්න මේ variable මම මෙහෙම තියන්නම්. මේක අපිට ඕන වෙනවා. අපි මෙන්න වගේ scenario එකක් ගමු. මේක ඕඩිය ලියන්න. හිතන්න දැන් අපි සාමාන්‍ය exam එකේදී වෙන වැඩේම මේකට ගත්තොත් දැන් exam එකේදී නම් වෙන්නේ ඔයාගේ ලකුණු 75ට වැඩි නම් ඔයාලට හම්බෙන්නේ A එකක්. 65ට වැඩි නම් B එකක්. 55ට හෝ 50ට වැඩි නම් C එකක්. 35ට වැඩි නම් S එකක්. එහෙම නැත්නම් fail කියලා. නේ අපිට result එකක් හම්බෙන්නේ. මොකක් හරි grade එකක් හම්බෙන්නේ මොකක් හරි විෂයකට දාලා. ඉතින් අන්න ඒ වගේ පුංචි program එකක් හදන විදිය අපි බලමු කොහොමද PHP වලින් කරන්න කියලා. right. ඉතින් මෙතෙන්ට ඕන වෙන්නේ අපිට තුන්වෙනි if structure එක. right. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. මම මුලින්ම if condition එක දාලා ඉන්න ඕනේ. if condition එක දාන්නේ මේ විදිහට මම ඉස්සෙල්ලා කතා කරා. දැන් මම මුලින්ම බලා ගන්න marks කියන variable එකේ තියෙන value එක 75ට වඩා විශාලද කියලා. මොකද 75ට වඩා විශාලයි නම් අපි ඒකක් දෙන්නේ. පොඩ්ඩක් confuse වෙන්න එපා මෙන්න මේ font එක ගැන. අතන මම මේ පොඩ්ඩක් වෙනස් font එකක් දාගෙන ඉන්නේ. අන්නේ font එකේ තියෙන symbol එකක් තමයි මේක. ඉතින් සාමාන්‍ය විදිහට ඔයගොල්ලන්ට greater than sign එකත් එක්ක equal sign එක පාවිච්චි කරන්න මේ. greater than or equal sign එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ දාගෙන ඉන්න font එකක් ඉඳයි මෙහෙම edit tag මෙහෙම font tag මෙහෙම symbol එකක් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක ගණන් ගන්න එපා. right. ලකුණු 75ට වැඩි නම් මම variable එකක් හදා ගන්නම්. නෑ. මම මෙහෙම එකක් දෙන්නම්. එකෝ කරන්න කියනවා A කියලා. 75ට වැඩි නම් එකෝ කරන්න කියනවා A කියලා. right. ඉතින් ඊළඟට else. ඒ කියන්නේ ලකුණු 75ට වඩා වැඩි නැත්නම් මොකක්ද වෙන්න ඕනේ? දැන් මට ඕනේ මේක මෙහෙම වෙන්නේ නැත්නම් මට මේක ඇතුළේ තව if condition එකක් කියන්න වෙනවනේ. මොකද මේ condition එක true වෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ else part එක තමයි run කරන්නේ. ඉතින් අපිට B එකක්ද කියලා check කරගන්න බෑ. ඉතින් අන්න ඒකට අනිවාර්යයෙන්ම මේ else එක ඇතුළේ අපිට if condition එකක් run කරවන්න වෙනවා. එහෙම නැතුව ඕනනම් ඔයාලට මේ else එක ඇතුළේ if එකක් ආයි ඒකම else එක ඇතුළේ if එකක් එහෙම යන්න පුළුවන්. එහෙම නැතුව පොඩ්ඩක් මේ වැඩේ සංකීර්ණ වෙන්න හින්දා
මීට වඩා ලේසි විදිහක් තියෙනවා මේක කරන්න. මේක ලියන්න මීට වඩා චූටි සරල ක්‍රමයක් තියෙනවා. අපිට පුළුවන් එක්කෝ else if කියලා ඔන්නෝම එකට ලියන්න. එහෙම නැත්නම් else if කියලා මේ වගේ ස්පේස් එකක් තියලා මේක ලියන්න. ඉතින් කැමති විදිහක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. මෙහෙම දාලා ඊට පස්සේ සාමාන්‍ය විදිහට if condition එක දෙන විදිහටම දෙන්න පුළුවන්. දැන් මෙතන marks අපිට දැන් බලන්න ඕනේ ලකුණු 65ට වඩා වැඩිද කියලා. 65ට වඩා වැඩි නම් මම කියනවා එකෝ කරන්න කියලා B එකක්. right. ඊට පස්සේ මෙතන else part එක ඇතුලේ මම කියනවා if condition එකක් දානවා මම මෙතෙන්ට condition එක check කරන්න කියලා. ඒ තමයි marks කියන variable එකේ තියෙන value එක 50ටද 55ටද වැඩි. අපි ගමු 50 කියලා. මොකද මේ කාලෙන් කාලෙ වෙනස් වෙනවා. සමහර වෙලාවට 50න් බලනවා, සමහරට 55න් බලනවා. ඉතින් හරිම ගහන කවුරුහරි දන්නවනම් 15න් කමෙන්ට් එකක් දාන්න. 50ට වැඩි නම් මම කියනවා echo කරන්න කියලා C එකක්. එහෙමත් නැත්නම් මම කියනවා marks කියන variable එකේ තියෙන value එක marks කියන variable එකේ තියෙන value එක මෙහෙම marks කියන variable එකේ තියෙන value එක 35ට සමාන හෝ විශාල හෝ සමානද බලන්න කියනවා. එහෙම වෙනවා නම් echo කරන්න කියනවා fail F එකක්. මේ condition 1 2 3 මේ conditions 3 නෙවෙයි 4න් එකක්වත් true වෙන්නේ නැත්නම් මම කියනවා else part එකක් දාලා. ඒ කියන්නේ මේ condition එකක්වත් true වෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම මෙයා F නේ මෙතෙන්ට එන්න ඕනේ. මේ අනිවාර්යයෙන්ම විභාගේ fail වෙලා තියෙන්න බෑ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මට දෙන්න පුළුවන් මෙතන F කියලා. හරි ඉතින් මම මේ කෝඩ් එක පොඩ්ඩක් explain කරගෙන ආවොත් දැන් ඔයාලට වෙනවා මෙතන variable එකක් හදලා තිනවා 48යි කියලා. අපි තාම මේ user input ගන්න විදිය කතා කරලා නැහැ. අපි ඒව ඉස්සරහට කතා කරමු. ඉතින් අයිකින් දැන් දැනට variable එකක් හදාගෙන තිනවා marks කියලා. ඒකට 48 කියලා value එකක් assign කරලා තියෙනවා. ඉතින් මෙතන මෙන්න මේ marks කියන variable එක විවිධ criteria වලට අනුව විවිධ conditions වලට අනුව check කරලා බලලා ඒවට දාලා output දෙන්න තමයි මෙතනින් වෙන්නේ. දැන් මෙතන නම් මෙන්න මේ variable එකේ තියෙන value එක 75ට වඩා වැඩි නම් A කියලා character එකක් A කියලා string එකක් output කරන්න කියලා මම කියලා තියෙනවා. බැරි වෙලාවත් 75ට වඩා මේක විශාල වෙන්නේ නැත්නම් ඒ කියන්නේ මේ else part එකෙන් run වෙන්නේ ඒක ඇතුළෙත් මම දාලා දෙනවා if condition එකක්. ඉතින් ඒගොල්ලන්ට මේක if මෙන්න මෙහෙම දෙන්න පුළුවන්. else if එකටම ලියන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ space එකක් දාලා දෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේක මෙහෙම වෙන්නේ නැත්නම් මම කියනවා ආයිත් marks කියන variable එකේ දෙන value එක 65ට වඩා විශාල වෙනස් කියලා බලන්න කියලා. එහෙම වෙනවා නම් මම කියනවා b කියලා string එකක් output කරන්න කියලා මම කියලා තියෙනවා. ඒ වගේම මේක මෙහෙම වෙන්නේ නැත්නම් ඒ කියන්නේ මේ ලකුණු ප්‍රමාණය 65ට වඩා විශාල වෙන්නේ නැත්නම් මම ආයිත් කියනවා if condition එකක් කියන්නේ condition එක check කරලා බලන්න මෙන්න මේ ලකුණු 50ට වඩාවත් විශාලද බලන්න කියලා. ඒක එහෙම වෙනවා නම් මම කියනවා c කියලා output එකක් දෙන්න කියලා. එහෙමත් වෙන්නේ නැත්නම් මම කියනවා අන්තිම වතාවට මෙන්න marks කියන variable එකේ තියෙන value එක 35ට වඩාවත් වැඩිද බලන්න කියනවා. 35ට වඩා වැඩි නම් මම කියනවා s කියලා string output එකක් දෙන්න කියනවා. s කියන grade එක. එහෙමත් වෙන්නේ නැත්නම් ඒ කියන්නේ මේ conditions හතරෙන් එකක්වත් true වෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම මෙයා විභාගේ fail නේ. එහෙනම් මට පුළුවන් මෙතන else part එකක් විතරක් දාලා මේක ඇතුලේ fail කියලා output එකක් දෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැතුව. හරි ඉතින් මේක save කරලා අපි යම්බෝ අපි browser එකකින් බලමු. localhost YouTube. හරි ඉතින් මොකද වෙනවා මට s කියලා output එකක් ඇවිල්ලා තියෙනවා. මොකද දැන් මෙන්න මේ marks කියන variable එකේ තියෙන value එක 48යිනේ. ඉතින් දැන් මේ උඩින් check කරගෙන යනවා. 75ට වඩා විශාලද? නෑ. 65ට වඩා විශාලද? නෑ. 50ට වඩා විශාලද? ඒත් නෑ. 35ට වඩා විශාලද? ආව් 35ට වඩා විශාලයි. ඒකින්ද මට s කියලා output එක ලැබෙනවා. ඕනනම් මම දැන් මේක 58ක් කරන්නම්කෝ. 58ක් කළා මම දැන් මේක reload කරනවා. ඊට වෙනවා c කියලා output එකක් එනවා. බැරි වෙලාවත් මම මේක 20ක් වගේ කරොතින්
F කියලා output එකක් එනවා. ඉතින් මම හිතනවා මේ method එක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් අපි ගොඩක් අමාරු දෙයක් කතා කරන්නේ නැහැ. වීඩියෝ එකකට දික් වුණා කියලා තේරෙනවා. ඉතින් මම nested if එහෙම නැත්නම් if condition එකේ අවසාන structure එක මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නම්. මොකද ඔක්කොම එකපාරට කියලා දෙන්න කිව්වොත් ඉතින් ඔයගොල්ලන්ට එකක්වත් set වෙන්නේ නැති වේවි කියලා මම හිතනවා. ඒකින්ද මම ඊළඟ කොටස මේ if condition එකේ අන්තිම structure එක මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. හරි ඉතින් මේ කොටස අමාරු නැහැ කියලා හිතනවා. ගොඩක් විතරම අමාරු දැන් මේ හැබැයි ප්‍රැක්ටිස් කරන්න ඕනේ ඔයගොල්ලෝ මේක තනියම. ඔයගොල්ලන්ගේ උදාහරණ මෙන්න මේ කෝඩින් වලට අරගෙන කියන්නේ real world problems මෙන්න මේ කෝඩින් වලට අරන් ඇවිල්ලා ඔයගොල්ලෝ මේවා කෝඩ් කරනවා නම් තමයි ගොඩක්ම හොඳ. ඒක තමයි ඔයගොල්ලන්ට ගොඩක් හොඳට මේවා තේරෙන්නේ. රයිට් ඉතින් මේක අමාරු දෙයක් තියෙනවා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝ ස්ක්‍රීන් ෂෙයා කරන්න. ඉතින් ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මම අනිවාර්යෙන් හෙල්ප් කරන්නම්. වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ වගේම තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ ඉක්මනටම හම්බෙමු.